ලෝකයේම ශ්‍රී ලංකාව කියූ සැනින් දන්නේ කොළඹ කියලා. 1948 දී නිදහස ලැබුවාට පසුව මේ කොළඹ නගරය ආශ්‍රිතව මොනතරම් දේශපාලඥයින් බිහි වෙලා තියෙනවද? ජනාධිපතිවරුන්ම දෙදෙනෙකු ඉඳලා තියෙනවා. අනිත් ජනාධිපතිවරුන් ඔය කියන තරම් ඈත වුණාට පදිංචි කොළඹ. අදත් මේ කොළඹ නගරය තුල පැල්පත් වාසීන් ඉන්නවා. ඒ පැල්පත් වාසීන් දැන් වත්මන් ආර්ථික අර්බුදයත් එක්ක මරණ මංචකයට වැටිලා. මේ අද අප ඒ පිළිබඳව කළ සුවපැලීමක්. කොළඹ නගරය මතු පිටින් බැලූ බැල්මට ලස්සනයි. මල් වවල, පාරවල් වල පෝච්චි තියලා හරි සුන්දරයි. ඒත් කොළඹ නගරය ඇතුළට යනකොට පිටින් ඔපේ යටින් හපේ කියලා තමයි පේන්න තියෙන්නේ. නිදහස ලැබලා අවුරුදු 74ක් පරම්පරා තුනක් ලෑලි මඩුවල ජීවත් වෙනවා. පෑලියගොඩ, බොරැල්ල, මට්ටක්කුලිය, දෙමටකොඩ ආදී ප්‍රදේශ රැසක යථාර්ථය එයයි. පැල්පත් වාසීන්ව ඒ ජීවිතවලින් මුදා ගන්න අවුරුදු 74ක් යනතෙක් පැරිුණා අපේ පාලකින්ට. මේ වත්මන් ආර්ථික බිඳවැටීමත් එක්ක මේ ජීවිත මේ පැල්පතෙන් පැදුරෙන් මහා ගැඹුරු අගාධයකට වැටෙමින් තිබෙනවා. මේ තමයි දුක්ඛිතම ජීවිතවලට උරුමකම් කියන දරුවන්. මේ දරුවන්ගේ දුක්ඛිත ජීවිත නිසා මේ දරුවන්ට කවදා හෝ දවසක හොඳ අනාගතයක් උරුම වේවි කියලා හිතන්න පුළුවන්ද? අපේ දරුවන් සුවපහසු යහනාවල සැතපෙන කල කොළඹ නගරයෙන් පිටට කඳුළු නොපෙනෙන ජීවිතේම කඳුලක් වූ හඬා වැටෙන මේ ජීවිතවලට අපේ රටේ දේශපාලනය තුළ කිසිදු විසඳුමක් නැති බව කිව යුතුයි. අසරණ වෙලා ඉන්නේ තමයි අපේ කුස්සිය. තුන පහක් නැහැ. ආල්වල ගණන් ඇටීමේ ආල් 280යි කිලෝ එකක්. සබන් කෑල්ලකුත් ගණන්. ඒ ගණන් ඇටීට කොහොමද අපි ජීවත් වෙන්නේ? ඔයාලම බලන්නකො. දැන් ළමයත් ඉස්කෝලේ ඇරිලා එනවා. කණ්ඩ දේවල් නැහැ. මේමද ජීවත් වෙන්න තියෙන ළමයිට දෙන්න තියෙන මේවද? සබන් කෑල්ල ගණන්, තුන පහ ගණන්, ආල් ගණන්, ආල් 280යි 300යි. අද අපි අසරණයි. අපි රුපියල් 1000ක් ඔයා ගත්තොත් ඒ 1000 එක තප්පරයට ඉවරයි. ළමයි දැන් ඉස්කෝලේ ඇරිලා එනවා සර්. ළමයිට දැන් උදේ හදපු සම්බෝලේ දෙන්න බෑ. දැන් කිරි හොද්දක් හදලා තියෙන්නේ. කිරි හොද්දත් එක්ක බත් දෙන්න. දැන් අපිට කණ්ඩ නෙමෙයි වෙලා තියෙන ලෙව කණ්ඩ. මේ පේනවනේ අපි උයන් කන විදිය. දරත් අරගන්න රුපියල් 600යි 800යි ලෑලි කෑලි අතර පහක් දෙනවා. ගෑස් වලට වෙනම එක්කෙනෙක් රස්සාවට යන්න ඕනේ. සබන් ගන්න වෙනම එක්කෙනෙක් රස්සාවට යන්න ඕනේ. හාල් තුන පහ ගන්න වෙනම එක්කෙනෙක් රස්සාවට යන්න ඕනේ. අපි රජෙන් වැඳලා ඉල්ලන්නේ ගෑස් මිලක්, ලාම් තෙල් මිලක්, මේ බඩු මිලක් පුළුවන් තරම් අඩු කරලා අසරණ ජනතාවට පීඩවන්න. මාතුරු රස්සාවට ගියේ නැත්තම් එදාට කණ්ඩත් නෑ. අපි එළියේ දරලිපක් පත්තු කරලා තමයි උයන් කන්නේ. ඒකත් එක ඔද්දයි බතයි. සුදු ලුණු ගෙඩියක්වත් නෑ. රුපියල් 50ක් විතර लूनू जनाधिपति बलदारी दानपति मोगे मिलानी पुलवाना मेवट साधारण